අද මම ඔයාට අඩු තෙල් ප්‍රමාණයකින් ඉක්මනට වම්බටු මෝජුවකටත් වඩා රසට හදාගන්න පුළුවන් වම්බටු තෙම්පරාදුවක් හදන හැටි කියලා දෙනවා. ඇත්තටම මේක හරිම ලේසියෙන් හදාගන්නත් පුළුවන්. ඒ වගේමයි හරිම රසයි. ඉතින් අපි බලමු කොහොමද මේක කරගන්නේ කියලා. මුලින්ම මේ වම්බටු ටික හොඳට පිරිසිදු කරලා තියෙන්නේ. මෙතන වම්බටු කරල් 6ක් විතර තියෙනවා. ඉතින් ඔයාට අවශ්‍ය ප්‍රමාණයට ගන්න. මම මුලින්ම මේ වම්බටු ටික මේ වගේ කපා ගන්නවා. වම්බටු කපද්දී අපි මෙන්න මේ වගේ දිගට තමයි වම්බටු කපන්නේ. එතකොට මෙන්න මේ වගේ ඇතුළ පණකැදලි තියෙනවා නම් අපිට මේක හොඳට පේනවා. දැන් මේ බලන්න මේ වම්බටු එක ඇතුළ පණකැදල්ලක් තියෙනවා. මම ඒක මේ වගේ අයින් කරගන්නවා. එක ප්‍රමාණයකටම කපා ගත්තොත් මේක හරි ලස්සන හදාගන්න පුළුවන්. මම මේක පුළුවන් තරම් හීනියට තමයි කපා ගන්න. එතකොට අපිට ඉක්මනට මේක තෙම්පරාදුවට කරගන්න පුළුවන්. අර අපි වම්බට මෝජුවට තරම්ම හීනියට අවශ්‍ය නැහැ. චුට්ටක් හීනියට කපා ගන්න. වම්බට එක කපල ඉවරලා මම මේකේ තියෙන මේ කොළපාට කොටසත් මේකට දාගන්නවා. ඒක දාගත්තාම වම්බට එක හරිම රසයි හදාගත්තාම. මේ වගේ අයින් කරලා මම ඒකත් දාගන්නවා. මේ විදිහට මම වම්බටු ටික ඔක්කොම කපා ගත්තා. මම මේකට කැලිමිරිස් වලින් තේ හැඳි දෙකක් දාගන්නවා. හොඳට පුරවලා කැලිමිරිස් තේ හැඳි දෙකක්, ඊළඟට ලුණු තේ හැඳක්, කහ තේ හැඳි භාගයක් විතර දාගන්නවා. දැන් මේ ටික ඔක්කොම හොඳට කලවම් කරගන්න. ඕන අපි මේ ටික විතරයි මේකට දාගන්න, වෙන මොකුත් දාගන්නේ නැහැ. දැන් මේ ටික කලවම් කරලා අපි මේක තෙම්පරාදුව කරමු. මේ වම්බටු එකට මම විශේෂ දෙයක් දානවා. ඒ තමයි කීරමින්. ගොඩක් අය මේකට හාල්මැස්ස දානවා, කරවල දානවා. හැබැයි මේ වගේ කීරමින් ටිකක් දාගන්න පුළුවන් නම් මේක හරිම රසයි. ඉතින් මෙතන මම කීරමින් ටිකක් හොඳට පිරිසිදු කරලා අරන් තියෙන්නේ. ඔයාලට කීරමින් නැත්තම් මේකට හාල්මැස්ස ටිකක් හරි වෙන කරවල జాතියක් වුණත් දාගන්න පුළුවන්. දැන් මේ වගේ තෙල් මේස හැඳි දෙකක් විතර දාගත්තා. තෙල් එක රත් වෙද්දී මම මේකට රම්පෙ කෑල්ලක් දාගන්නවා. ඊළඟට මම අර හදාගත්ත වම්බටු ටික මේකට දාගන්නවා. මේ විදිහට හොඳට මතක තියාගන්න, තෙල් එක හොඳටම රත් වුණාට පස්සේ තමයි අපි වම්බටු එක දාන්නේ. ඊට පස්සේ මේක සාමාන්‍යයෙන් චුට්ටක් ගින්දර වැඩි කරන්න ඕනේ ලිප්පේ. ගින්දර වැඩි කරලා පොඩ්ඩක් වම්බටු එක ඉස්සෙල්ලාම තෙල් එකත් එක්ක හොඳට බැදගන්න ඕනේ. ඉතින් ඔයාලට මේකට නොන් ස්ටික් පෑන් එකක් වෙනුවට තාච්චියක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. වම්බටු එක මේ වගේ හොඳට තෙල් එකත් එක්ක පොඩ්ඩක් බැදුනාට පස්සේ මම ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට ගන්නවා. ගින්දර ටිකක් අඩු කරගන්නවා. දැන් වම්බටු එක හොඳට බැදුනාට පස්සේ මම මේකට මේ වගේ බීලුණු ගෙඩියක් කපාගෙන දාගන්නවා. ඒකටම කරපිංචා ටිකකුත් දාගන්නවා. මේ දෙකත් හොඳට කලවම් කරගන්න. ඊළඟට අර සෝදගත්ත කීරමින් ටික දාගන්නවා. ඒකත් හොඳට කලවම් කරගන්න වම්බටු එකත් එක්ක. දැන් හොඳට මතක තියාගන්න අපි මේකට වතුර දාන්නේ නැහැ. මේකට වතුර පොඩ්ඩක්වත් ඔය එකතු කරගන්න එපා. මේක තෙල් එකෙන්ම බෙදෙන්න දෙන්න ඕනේ. අඩු ගින්දරේ බෙදෙන්න දෙන්න. හොඳට බෙදෙන්න ඕනේ මේක තෙල් එකත් එක්ක. වතුර පොඩ්ඩක්වත් මේකට එකතු කරගන්න එපා. අඩු ගින්දරේ මෙන්න මේ වගේ බෙදෙනකම් ඉන්න ඕනේ. මේ බලන්න මෙන්න මේ විදිහට එනවා. ඔයාලට චුට්ටක් වෙලා යයි මේක බෙදෙන්න. අපි අඩු ගින්දරේ බෙදගන්න හින්දා ඒ වුණාට මේක හරිම රසයි. මෙන්න මේ ගානටම බෙදගත්තොත් එහෙම. මේ බලන්න මෙන්න මේ වගේ ගානට. දැන් ඔන්න අපි වම්බටු බොජු හදාගෙන ඉවරයි. ඔයාලට කැමති නම් මේකට තව බීලුණු ගෙඩියක් හොම්මිරිස් කරලා දාගන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම ඔයාලට දවසක් විතර තියාගන්නත් පුළුවන්. මුකුත් වෙන්නේ අපි වතුර එහෙම දාපු නැති නිසා කල් තියාගන්නත් පුළුවන් දවසක් දවස් දෙකක් විතර. ඉතින් අද මම දවල්ට හැදුවේ වැව් මාළු කරි එකක් හැදුවා. ඒකත් එක්ක වම්බටුයි පොඩි සලාදෙකුත් හදාගත්තා. මේ තුනත් එක්ක තමයි මම අද කන්නේ. ඉතින් ඇත්තටම මේ වගේ වම්බටු තෙම්පරාදුවක් හැදුවොත් එහෙම ඔයාලට පරිප්පු ටිකක් වගේ හදාගෙන කන්න පුළුවන්. එහෙම නැත්නම් නිකම් වුණත් බත් එක්ක කන්න පුළුවන්. ඒ තරමට මේක හරිම රසයි. ඉතින් ඔයාලා ට්‍රයි කරලා බලන්න අනිවාර්යෙන්. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මේ වගේ ලේසි රෙසිපියක් කරගෙන මම ඔයාලව හම්බෙන්න ආයෙත් එන්නම්. ඔයාලට සුබ දවසක්.